ගෙන ඔන්න ඉස්සෙල්ලාම මං මගේ දකුණු පාදය නිදහස් කරලා අත් දෙකින්ම මේ ටයි එක ගාවෙන් අල්ලගෙන අපේ පැත්තට නිදහස් කරනවා. මෙතෙන්දී අපි දණහිසට පහළ කොටස ඉහළට පහළට නිදහස් කරන්න යන්නේ. හොඳට හුස්මත් එක්ක කකුල ඉහළට ගන්න, ටෝස් අපේ පැත්තට පොයින්ට් කරන්න. හුස්ම පිට කරද්දි හෙමින් කකුල පහළට නිදහස් කරමු. 10 count. 1 down, 2 down, 3 down, 4 down, 5 down, 6 down, 7 down, 8 down, 9 down, 10 down. අභ්‍යාස ටිකම අපි කරමු අපේ වම් පැත්තේ කකුලට. හරි. එහෙනම් ඔන්න කලින් වගේම වම් කකුල අත් දෙකෙන්ම තයි එකට පහළින් අරගත්තා. හොඳ හුස්මක් එක්ක ඉහළට ටෝස් අපේ පැත්තට, හුස්ම පිට කරද්දි පහළට. හරි. 10 count. 1 down, 2 down, 3 down, 4 down, 5 down, 6 down, 7 down, 8 down, 9 down, 10 down.